අයිබෝ මේ බහුවර්ණ ප්‍රශ්න ආකාර ගත්තොත් එහෙම සමහර ප්‍රශ්න තියෙනවා කෙලින්ම අපෙන් ඉලක්ක ගත කරලාම අහනවා. ඒ වගේ ප්‍රශ්න හරි ලේසි. ජීවේ මූලික ව්‍යුහමය සහ කෘත්‍යම ඒකකය වන්නේ කුමක්ද කියලා අහනවා. කීපයක් තියලා ඒ අතර සෛලයේ කියන එක තියෙනවා. ඉතාමත්ම කෙටි කාලෙකින් අපිට මේකට පිළිතුරු සපයන්න පුළුවන්. මේ ආකාරයේ ප්‍රශ්න තියෙනවා. ඊළඟට තවත් ආකාරවල ප්‍රශ්න තියෙනවා. ටිකක් අමාරුයි. ඒ කියන්නේ ඒවා ව්‍යුහය සහ කෘත්‍යය දීලා තියෙනවා. උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් මෙහෙම ව්‍යුහය සහ කෘත්‍ය දීලා තියෙනවා. මෙහෙම එක කියලා ව්‍යුහයක් දීලා තියෙනවා, දෙක කියලා ව්‍යුහයක් දීලා තියෙනවා, තුන කියලා ව්‍යුහයක් දීලා තියෙනවා, හතර කියලා ව්‍යුහයක් දීලා තියෙනවා, පහ කියලා ව්‍යුහයක් දීලා තියෙනවා. ඊට පස්සේ මේවට අදාළ කෘත්‍ය මේ සඳහන් කරලා තියෙනවා. මෙහෙම මම එකින් එක ලියන්නේ මේ වගේ. එතකොට දැන් උදාහරණයක් අපි ගත්තොත් එහෙම මෙතන මයිටොකොන්ඩ්‍රියාව කියලා ලියලා තියෙනවා. මෙතන තියෙනවා සෛලයේ ශක්ති බලාගාරයේ වෙයි. අන්න ඒ වගේ. එතකොට මීට අදාළ කෘත්‍ය අපි තෝරගන්න ඕනේ. දැන් මේ වගේ ප්‍රශ්නයකදී අර ඉලක්කගත ප්‍රශ්නවලට වඩා ටිකක් වෙනස් මෙතෙන්දී ඔගොල්ලෝ ව්‍යුහය ඊට අදාළ කෘත්‍ය දැනගෙන ඉන්න ඕනේ. ව්‍යුහය විතරක් දැනගෙන ඉඳලා ඊට අදාළ හරි කෘත්‍ය දන්නේ නැත්නම් බොහෝ වෙලාවට මේ වගේ ප්‍රශ්නයකට පිළිතුරු සැපීමේදී වරදිනවා. ඉතින් ජීව විද්‍යාවේ උගන්න මුණ ගැසෙන සෑම ව්‍යුහයකම ඊට අදාළ කෘත්‍ය මත තියාගත්තා නම් මේ වගේ ප්‍රශ්නයකට පිළිතුරු සැපීම තාමත්ම ලේසි. ඒතර ආකාරයක ඉලක්කගත ප්‍රශ්නයක්. නමුත් ප්‍රශ්නේ කොටස් දෙකකින් යුක්තයි. ඒක තමයි එතන තියෙන වෙනස. ආයෙත් මේ වගේ කොටස් දෙකේ ප්‍රශ්න තියෙනවා මෙන්න මේ විදිහට. සංසන්දනය කරන්න කියලා තියෙන උදාහරණයක් C4 ශාක සහ C3 ශාක. මේ වගේ. දැන් මේවා සංසන්දනාත්මක ප්‍රශ්න. මේ වගේ ප්‍රශ්නයක් දුන්නම ඔයාලට මේ C4 ශාක සහ C3 ශාක ගැන මනාව වැටහිමත් තියෙන්න ඕනේ. මේ වගේ ප්‍රශ්නයකට නිවැරදි ප්‍රතිචාරය සොයාගෙන යෑමේදී. ඉතින් මේක ටිකක් සංකීර්ණයි. සංසන්දනය තියෙන නිසා. නමුත් ඔයා කරුණු කාරණා හරියාකාරව දන්නවනම් මේ වගේ ප්‍රශ්නයකට පිළිතුරු දීම අමාරු වෙන්නේ නැහැ. නමුත් මේ අර ඉලක්කගත ප්‍රශ්න නෙමෙයි සංසන්දනාත්මක ප්‍රශ්න. ඔයා C3 ශාකත් C4 ශාකත් දැනගෙන ඉන්න ඕනේ. දැන් මේකට C3 ශාක සහ C4 ශාක වෙනුවට මේ වගේම තවත් අපිට සංසන්දනාත්මක ආකාරයේ ප්‍රශ්න ලැබෙන්න පුළුවන්. ඒක බීජපත්‍රි ශාකයක මුලක් ද්විබීජපත්‍රි ශාකයේ මුලක් එක සංසන්දනය කරන්න. එමෙතන ඒක බීජපත්‍රි ශාකයක කඳක් ද්විබීජපත්‍රි ශාකයේ කඳක් එක සංසන්දනය කරන්න. එහෙම නැත්නම් ද්විබීජපත්‍රි ශාකයක ප්‍රාථමික කඳක ව්‍යුහය එහි ද්විතීක වර්ධනයේ වූ ශාක කඳක ව්‍යුහයත් එක්ක සංසන්දනය කරන්න. මේ වගේ සංසන්දනාත්මක ප්‍රශ්න හදන්න පුළුවන්. දෙන්නේ ඔකට ටිකක් ප්‍රවේශණම් වෙන්න වෙනවා. මොකද හේතුව ඔයගලන්ට කාරණා දෙකක් එක හා සමානව දැනගෙන ඉන්න ඕනේ. ඒවා සංසන්දනය කරන්න පුළුවන් හොඳින් දැනගෙන හිටියානම්. ඊට පස්සේ තවත් රූපසටහන් වලින් ප්‍රශ්නත් අහනවා. දැන් රූපසටහන් වලින් ප්‍රශ්න අහද්දී දැන් ඔයගලන්ට දන්නවා අනුනන විභාජනයේ විවිධ කලා තියෙනවා. එතකොට ඌනන විභාජනයේ විවිධ කලා තියෙනවා. දැන් ඒ කලා වල තියෙන රූපසටහනක් දීලා ඊට අදාළ ප්‍රශ්න ඔයගලෙන් අහන්න පුළුවන්. ඒ දෙන්නේ ඔයගලන්ට ලෙහෙසියෙන් ලකුණු ගන්න පුළුවන්. මොකද අනුනන විභාජනය ඔයගොල්ලෝ දන්නවා, ඌනන විභාජනය දන්නවා. මේ විභාජන ක්‍රියාවලියට අදාළ රූපසටහන් ගැන මනා වැටහීමක් තියෙනවා නම් ඔයගොල්ලන්ට මේ වගේ ප්‍රශ්න වලට පිළිතුරු දීමේ හැකියාවක් තියෙනවා. ඒ අවස්ථාවේ කලාව ගැන මනා වැටහීමක් තියෙනවා නම් ඒ වගේ ප්‍රශ්නයක් බහුවර්ණයේ ප්‍රශ්නයකට ලැබුණම තාමත්ම ලෙහෙසියෙන් පිළිතුරු දීමේ හැකියාවක් තියෙනවා. තවත් රූපසටහන් දෙන ආකාරයක් තමයි ප්‍රස්තාර. දැන් ප්‍රස්තාර වලින් කොහොමද දෙන්නේ? ප්‍රස්තාර ආකාර කීපයකින් දෙනවා. එකක් තමයි ඔයගොල්ලන්ට දෙනවා මේ ප්‍රස්තාර. මෙහෙම කීපයක් මෙහෙම එකක් අපි තුන් මෙන්න මෙහෙම මානව ජනගහනයේ වර්ධනය විදන්න මේ වගේ ප්‍රස්තාරයක් තමයි තියෙන්නේ. නමුත් ඊට තව වෙනස් විදියකට මේක දෙන්න ඉඩ තියෙනවා. මෙහෙම දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම දෙන්න පුළුවන්. නැත්නම් මෙහෙම දෙන්න පුළුවන්. එහෙම නැත්නම් මෙහෙම දෙන්න පුළුවන්. මානව ජනගහනයේ වර්ධනය කාලයත් සමග වෙනස් වන ආකාරයේ පැහැදිලිව පෙන්වන්නේ කුමන ප්‍රස්තාරයෙන්ද කියලා අහනවා. එතකොට ඒකේ අය මෙතන හිතේන වෙලාවක් නෑ. වාට බැලු බැල්මටම තේරෙනවා මෙන්න මේක තමයි හරිය කියලා. නමුත් මේක දැන්නේ නැත්තම් ලොකු ගැටලුවකට මුහුණ පානවා. ඉතින් මේ වගේ ආකාරයේ ප්‍රස්තාර දෙනවා. තවත් ආකාරයක් ප්‍රස්තාර දෙනවා මෙන්න මෙහෙම. ඔයාලට කියනවා x අක්ෂය සහ y අක්ෂය. ඔන්නෝ x අක්ෂයේ කියන උෂ්ණත්වය කියලා. y අක්ෂයේ කියනවා එන්සයිම වල ක්‍රියාකාරීත්වය. ඊට සමාන ප්‍රස්තාර වල x අක්ෂයේ උෂ්ණත්වය නම් y අක්ෂයේ එන්සයිම වල ක්‍රියාකාරීත්වය නම් ඊට අදාළ ප්‍රස්තාරය වන්නේ කුමක්ද කියලා අහනවා. මේ වගේ ප්‍රශ්නත් අහනවාද? මේකේ හැටියට නම් අපිට ගන්න පුළුවන් මේක තමයි ඊට නිවැරදි පිළිතුර වෙන්නේ. ඊළඟට ආයෙත් ප්‍රශ්නයක් අහලා තියෙන මේ විදිහ සමාන එකක්. x අක්ෂයට සාපේක්ෂ ආර්ද්‍රතාවය
Pay akseyde utse edene. Nam, yeta sanahan prastar valing, x akse sahape sadata avyat, y akse utse edene yat. Pin varın prastar evan ne kumak dekil halatini. Kaling ha prastne halatini dedahe jiwidya prastne patte dolosini prastne. Mege tamay dedahe jiwidya prastne patte dahatungi prastne. Tur x akse sahape sadata avyat, y akse utse edene yat. Nam, ya dekker prastar evmetani kumak dekil halatini. Metani diye andratini hatir mama. Mege tamay prastar ev. Di mevidiye de අක්ෂ දෙක මාරු කරලා ප්‍රස්තාරක ස්වරූපය ඔබෙන් අහන්න ඉඳී තියෙනවා. ඒතකොට අපිට මේ ඒකක වගේ දේවල් ගැන මෙතන කරදර වෙන්න ඕනේ නැහැ. අක්ෂ දෙක ඒගොල්ලෝ දීලා තියෙනවා අපෙන් අහන්නේ හැඩය මොකක්ද කියලා විතරයි. මෙතෙක් අඳව ප්‍රස්තාර ගැන හොඳ අවබෝධයක් තියෙනවා නම් මේ වගේ ප්‍රශ්නවල පිළිතුරු දීමේ පහසුවක් වාට තියෙනවා. මොකද එක එක ප්‍රස්තාර වල ලාක්ෂණික හැඩ තියෙනවා. හොඳ වැටහීමක් තියෙනවා නම් මේ වගේ ප්‍රශ්න වලට පිළිතුරු දීලා ලකුණු ලබා ගැනීම හැකියාවක් වාට තියෙනවා. තවත් රූප සටහන ආධාරයෙන් අහන ප්‍රශ්න ආකාරයක් තමයි ආහාර ජාල ආහාර ජාල පිළිබඳ ප්‍රස්තාර අපෙන් අහනවා මෙහෙම ආහාර ජාලයක් ඇඳලා මේක දීලා තිබේ 2017 වෙනි ප්‍රශ්න. එතකොට මේකෙන් අහලා තිබ්බේ මේ පරිසර පද්ධතියේ ප්‍රාථමික පාරිභෝගිකයෝ දෙන්නෙක් ඉන්නවා සහ ද්විතීක පාරිභෝගිකයෝ 3 දෙනෙක් ඉන්නවා කියන පළවෙනි ප්‍රතිචාරය දීලා තිබ්බා. එතකොට මේක නිකන් බලමු අපි ප්‍රාථමික පාරිභෝගිකයෝ ඉන්න එකනයි දෙන්න. ද්විතීක පාරිභෝගිකයෝ මේකේ 3 දෙනාද ඉන්නේ. දැන් ද්විතීක පාරිභෝගිකයෙක් තමයි මෙයා. මේ මෙයා. තවත් ද්විතීක පාරිභෝගිකයෙක් තමයි මෙයා. තවත් ද්විතීක පාරිභෝගිකයෙක් තමයි මෙයා. බැලුව බැලමටම අපිට ඉන්නේ 3 දෙනා. 1 2 3. නමුත් ඇටි කුකුලක් ද්විතීක පාරිභෝගිකයෙක්. මේ ප්‍රාථමික පාරිභෝගිකයා මේ ද්විතීක පාරි. නමුත් ඒක ඇඳලා තියෙන්නේ මට ඒකයි වන් කියලා දෙන්න ඕනේ. ඇඳලා තියෙන්නේ ඉතාමත් මෙහෙලින්. ඒතර බැලුව බැලමට මෙයා මේ මට්ටමේ නෙමෙයි ඉරත් ඉහළ මට්ටමේ ප්‍රාථමික පාරිභෝගික නිකන් බැලු බැල්මට ද්විතීක පාරිභෝගික සහ තෘතීක පාරිභෝගික බැලු බැල්මට උගලන්ට තේරෙන්නේ මෙයා තෘතීක පාරිභෝගික එක් වශයෙන් මේ හරදාමේ ගත්තොත් යා ද්විතීක පාරිභෝගික නමුත් තව රැවට එනවා දැන් ඒ වගේම තව මේකේම තව කොටසක් අහලා තිබ්බා මෙහි තියෙන දිගම ආහාර දාමේ තියෙන්නේ පෝෂණ මට්ටම් 4යි කියලා ඇත්තටම 4 දිගම ආහාර දාමේ බැලු බැල්මට 4යි තමයි 1 2 3 4යි. නමුත් මේ ඒක හැංගිලා ඉන්න මෙතන. ඒතකොට 1 2 3 4 5යි. ඒ වගේ මේ හංගලා තියෙන මේ රූප සටහන ආධාරයෙන් අහන ප්‍රශ්න විශේෂම ආහාර ජාලවල ප්‍රශ්න මෙහිම අහන්න ඉඩ තියෙනවා. එතකොට ඔයගොල්ලෝ කරන්න තියෙන හොඳම වැඩේ තමයි මේ එක ආහාර දාමයක් ඔස්සේ යන්න. එක ආහාර දාමයක් ඔස්සේ යන්න හැම වෙලාවෙම. එක ආහාර දාමයක් ඔස්සේ යන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් පෝෂි මට්ටම් කීයක් තියෙනවද? ඒ වගේම ප්‍රාථමික, ද්විතීක, තෘතීක කියන පෝෂි මට්ටම් ඒ ආහාර දාමේ තියෙනවද කියන එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගැටලු එනවා. තවත් ඒවා තමයි ජීවන චක්‍ර, චාපල පරම්පරා ප්‍රත්‍යවර්තනේ, ඒ වගේම චාපල ජීවන චක්‍ර අලලා ප්‍රශ්න අහලා තියෙනවා. එතකොට මේ ජීවන චක්‍ර කියවීමේ හැකියාව වට තියෙන්න ඕනේ. එහෙම තියෙනවා නම් මේ ආකාරයේ ප්‍රශ්න පැහැදිලිව තාම ඉක්මනින් පිළිතුරු සපයා ගැනීම හැකියාව ඔයාලට තියෙනවා. ඊළඟට තවත් රූප සටහන ආධාරයෙන් අහන ප්‍රශ්න විලාසයක් තමයි ඒක බීජ ශාකී පත්‍රී කඳ. දී බීජ ශාකී පත්‍රී කඳ. ඒවැය තියෙන කොටස් නම් කරලා මොකක් හරි එක කොටසක් ඔගලෙන් අහන්න. ඒක කොටස් නම් කරලා ඒක එකක කාර්ය අහනවා. එහෙම නැත්නම් ඒක බීජ පත්‍රී මුලක දී බීජ පත්‍රී මුල. රේඛීය සටහනක් කරලා ඒකේ කොටසක් නම් කළා ඒ කොටසේ කාර්ය අහනවා. බහුවන ප්‍රශ්න වලට මේවා අහලා තියෙනවා. මම ව්‍යුහගත රචනා සහ රචනා ප්‍රශ්න වලට මේකට අදාළව මම වෙනම කතා කරනවා. ඉතින් මම දැනට එතෙන්ට යන්නේ නැහැ. නමුත් රේඛීය සටහන දීලා විශේෂයෙන්ම ඔය කඳක නැත්නම් මුලක රස් කඩක් දීලා ඒකේ කොටසක් නම් කරලා එහි කාර්ය මොකක් වගේ ප්‍රශ්න අහලා තියෙනවා. තවත් එකක් තමයි ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය රූප. ද ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය රූප සටහන් වලින් උත් ප්‍රශ්න අහලා තියෙනවා බහුවර්ණ ප්‍රශ්න පත්‍රේ. උදාහරණයක් වශයෙන් ගත්තොත් 2000 අවුරුද්දේ 3 වෙනි ප්‍රශ්නෙන් අහලා තිබ්බේ ගොල්ගි සංකීර්ණයක ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය රූපය. එලා ඒ විව්වේ කුමක්ද කියලා අහලා තීතාවත්ම සරල ප්‍රශ්නයක්. බැලු බැල්මටම උත්තරේ තියෙනවා. නමුත් සමහර අය ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය රූප ගැන එච්චර ලොකු අවධානයක් යොමු කරන්නේ නැහැ. එහෙම වගේ දේවල් තීතාවත්ම සරල ප්‍රශ්න අහන්න පුළුවන්. නමුත් ඔයාලට ඒ ඉලෙක්ට්‍රෝන අන්විෂ රූප ගැන පැහැදිලි අවබෝධයක් නැත්නම් ඒ වගේ ප්‍රශ්න වලට පිළිතුරු දීමේ අපහසුතාවයක් පැන නැගෙන්න විභාගයේ දීලා තියෙනවා. දැන් මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ හරි අපූරු දෙයක්. ඒ කියන්නේ සමහර වෙලාවට ඔයගලන්ට කරුණු අමතක වෙනවා. ඒ අමතක වෙච්ච කරුණු මතක් කරනවා මේ ප්‍රතිචාරවල. ඒ ප්‍රතිචාරවලින් මතක් කිරීම
විතරක්ම නෙමෙයි ඒක ඒ ප්‍රශ්නෙට නිවැරදි පිළිතුර සොයා ගැනීමටත් ආධාර වෙන අවස්ථා තියෙනවා. දැන් මම මේ එක අවස්ථාවක් ගැන කියලා දෙන්න. 2017 අවුරුද්දේ ජීව විද්‍යා ප්‍රශ්න පත්‍රයේ 46 වෙනි ප්‍රශ්නය ගත්තොත්, ඒක මෙන්න මෙහෙම අහනවා. සත්ත්ව සැකිලි පිළිබඳව පහස සඳහන් ප්‍රකාශ අතුරෙන් නිවැරදි වන්නේ කුමක් කියලා ප්‍රතිචාර පහක් දීලා තියෙනවා. මිත්‍ර මේ ප්‍රශ්නේ තියෙන්නේ අර 41යි 50යි අතර එකකින්. ඒ එකෙන් කියන්නේ ඇතුළු සැකිල්ල සහ පිට සැකිල්ල දෙකම ආරක්ෂාව සපේ. කහරි. B එකෙන් කියන්නේ රේඩියෝ ලේරියාවන් ඇතුළු සැකිලි දරයි. તો රේඩියෝ ලේරියාවන්ට තියෙන ඇතුළු සැකිල්ල. ඒකත් හරි. C එකෙන් කියන්නේ සියලුම සැකිලි කැල්සියම් සංචිත කරයි. සියලුම සැකිලි කැල්සියම් සංචිත කරන්නේ නැහැ. දැන් ද්‍රවස්ථිතික සැකිල්ලක් ගත්තොත් ඒකේ කැල්සියම් සංචිත වෙලා නැහැ. එතන ඒ ප්‍රතිචාරය වැරදි. T ප්‍රතිචාරයෙන් කියන්නේ ද්‍රවස්ථිතික සැකිල්ල ඇනලීඩාවන්ගේ සහ නෙමෝටෝඩාවන්ගේ දැකිය හැකි. ඒක හරි. ද්‍රවස්ථිතික සැකිල්ලක් තියෙනවා ඇනලීඩාවන්ට සහ නෙමෝටෝඩාවන්. නමුත් අපි හිතමු ඔයාට පිට සැකිල්ල ඇතුළු සැකිල්ල විතරයි මතක තිබ්බේ කියලා. ද්‍රවස්ථිතික සැකිල්ලක් ගැන කොහෙත්ම මතකයක් නැහැ. නමුත් මේකේ ප්‍රතිචාර අතරේ ඒක තියෙනවා. ඒ නිසා ඔයාට දැන් මතක් වෙනවා. එහෙම එක්කත් තියෙනවා නේද කියලා. ඒක උදව්වක් වෙනවා මේ ප්‍රශ්නයට පිළිතුර සොයාගෙන යෑමේදී. අවසාන ප්‍රතිචාර කියන්නේ ඊ ප්‍රතිචාරයෙන් කියන්නේ මොලස්කාවන්ගේ ඇත්තේ පිටසැකිලි පමණි. ඒක වැරදි. ඔයාලා දන්නවා මොලස්කාවන්ගේ පිටසැකිලි තියෙනවා ගැස්ට්‍රොපෝඩා වර්ගයේ පිටසැකිලි තියෙනවා. නමුත් ඔයගොල්ලෝ සෙෆලෝපෝඩා ගත්තොත්, ඒ කියන්නේ දැල්ලෝ වගේ සත්තු ගත්තොත් එහෙම ඒගොල්ලන්ගේ ඇතුලේ ඇතුළු සැකිල්ලකුත් තියෙනවා. ඒතකොට දැල්ලා සෙෆලෝපෝඩාවන් අයත්වන්නේ මොලස්කා වංශයට, ගැස්ට්‍රොපෝඩාවන් අයත්වන්නේ මොලස්කා වංශයට. කියන්නේ මොලස්කාවන්ට පිටසැකිලි විතරක් නෙමෙයි ඇතුළු සැකිලි තියෙන නිසා ඒ ප්‍රතිචාරය වැරදි. ඒතර මේ ප්‍රශ්නේ හැටියට නම් නිවැරදි ප්‍රතිචාර වෙන්නේ A B D. කියන්නේ පිළිතුර වෙන්නේ අංක 1. මේ ප්‍රශ්නේ මම ඔයාලට ගෙනලා පෙන්නුවේ ඕලෝගේ හැඟීමක් තියෙනවා නම් පිටසැකිලි සහ ඇතුළු සැකිලි විතරයි තියෙන්නේ සත්තුන්න කියලා. ඒ වගේ අවස්ථාවකදී ද්‍රවස්ථිතික සැකිල්ලක් තියෙන බව මේ ප්‍රතිචාර වලින් ඔයාලට මතක් කරලා දෙනවා. කියන්නේ ඔයාලට සමහර අවස්ථාවලදී මේ ප්‍රශ්නේ තියෙන ප්‍රතිචාර වලින් මේ ප්‍රශ්නයට නිවැරදි පිළිතුරක් සොයාගෙන යෑමට ඉඩ කඩ ලැබෙනවා. හිතමු දැන් ඔයාට කිසියම් හෝ ප්‍රශ්නයකට පිළිතුරු දීමට නොහැකි වුණා කියලා. උදාහරණයක් වශයෙන් මම ගත්තොත් මේ ප්‍රශ්න කීපයක් 31 32 33 කියලා 30කට පිළිතුරු සැපෙවුවා. 32 වට බැරි වුණා. 33ට පිළිතුරු සැපෙවුවා. අපි හිතමු 34ක් තියනවා කියලා 34ක් පිළිතුරු සැපෙවුවා. දැන් එතකොට 32ට බැරි වෙච්ච නිසා අපි මොකද්ද කරන්නේ? අපි කරන්නේ යාගේ තියෙන මේ ප්‍රතිචාර වලින් ඔහොමනේ දල් වශයෙන් ගත්තොත් මේ ප්‍රතිචාර අපි දැන් දන්නවා මේක වැරදි කියලා. මේක අයින් කරනවා. මේකත් වැරදි කියලා මේකත් අයින් කරනවා. අපිට මේ තුන තියෙනවා. දැන් ඔහොම තමයි වෙන්නේ. දැන් විනාඩි දෙකක් ගත වෙලා ඉවරයි. තවත් අපි මේකේ රැඳිලා ඉන්නවද කියන ප්‍රශ්නයක් වට එනවා. මොකද දැන් මේ තුනත් ඔයාලට හොයාගන්න ඕන. නමුත් තාම ඔයගේ මනස දැනෙන්නේ නැහැ මේකෙන් කොහොමද හරියක කියලා. එහෙමනම් අපි මොකද කරන්නේ? අපි හිතනවා මේ කරගන්න බැරි වුණා කියලා. ගල මෙතන යනවද? යන්න කලින් වැරදි ප්‍රතිචාර දෙක අපි සලකනු කරලා ඉවත් කරලා ඉන්නේ. ඒතකොට නැවත වතාවක් අපි එනකොට අපිට ප්‍රශ්නේ තියෙන්නේ මෙන්න මේ තුනෙන් හරි ප්‍රතිචාරය තෝරගන්න. ඒක එකක්. අනික තමයි මෙන්න මේ 32 මොකෝ ආකාරයට පැහැදිලිව පේන්න තාම කරේ නැහැ කියලා මේ වගේ සලකුණක් දාලා එතනින් එළියට ගිහිලා ඊළඟ ප්‍රශ්න වලට යන්නේ. ඒක තමයි කරන්න ඕනේ. මෙහෙම සලකුණක් දාගත්තේ නැත්නම් සමහර වෙලාවට ඔයාලට මේ ප්‍රශ්නේ මග හැරෙන්නේ ඉඳ තියෙනවා. මෙතර විතරක් නෙමෙයි මග හැරෙන්නේ. උත්තර පත්‍රයේ මෙහිම දැන් පිළිවෙලට ඕගොල්ලෝ උත්තර සපයාගෙන යනවනේ. දැන් 31 32 33 34 දැන් මේක මග හැරුණම ඔයා හිතේ තියාගන්න මේ ප්‍රශ්නෙට පිළිතුරු දුන්නේ නැහැ කියලා. ඊළඟට මේවට පිළිතුරු දීලා මේක වෙන මොකක් සලකුණු කරන්න යන්න එපා. නමුත් බැරි වෙලාවත් මේ 32 මග හැරිලා 33 උත්තරේ 32ට දැම්මොත් එහෙම දිගටම වර්ධිනවා. ඒ හින්දා මේ වගේ අවස්ථාවලදී බොහොම ප්‍රවේශම වෙන්න ඕනේ. බැරි වෙලාවත් ඔයාලා මේ 32 පිටු සැපෙන්නේ නැහැ. නමුත් 31කට සැපෙලා තියෙනවා. 32කට සැපෙලා නැහැ. 33ට සැපෙන්න යන්නේ. 33 මේ ප්‍රතිචාරය වලට ලකුණු කරන්න ඉඩ තියෙනවා සමහර වෙලාවට 32. අන්න ඒ වගේ අවස්ථාවකට මූණ දෙන්න එපා. එහෙම වුණොත් එළම එතන අතහැරලා යන්න ඕනේ. සමහර වෙලාවට තියෙන හදිසියට, තියෙන කලබලයට, තැති ගැන්මට මේ වගේ වැරදීම් සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. එහෙම වුණොත් මෙතනින් එහාට තියෙන ඔක්කොම වර්ධිනවා. මේ වගේ දේවල් කරගන්න එපා. දැන් ඊට පස්සේ මම කිව්වා කිසියම් හෝ වේගයක් මඳවාගෙන තබාගත යුතුයි කියලා. දැන් අපි හිතමු හැම විනාඩි දෙකකටම එක ප්‍රශ්නයකට පිළිතුරු දුන්නා නම් ප්‍රශ්න 50 අවසානයේදී ඔයාලට විනාඩි 100යි ගත වෙන්නේ. එහෙනම් තව විනාඩි 20ක් තියෙනවා. අපි හිතමු තව පස්ස දෙක තුනකට උත්තර දෙන්න තියෙනවා. ඔයාලට තව විනාඩි 10යි තියෙන්නේ කියලා. එහෙම වෙන්න ඉඩ තියෙනවා. ප්‍රශ්න නැහැ. ඒත් විනාඩි 10ක් ඇතුලේ තව ප්‍රශ්න තුනකට පිළිතුරු සපයන් වෙනවා. අර බැරි වෙච්චි මෙන්න මේ වගේ ඒවා. ඒත් අපිට පුළුවන් මේ විනාඩි 10 විනාඩි 5ක් හෝ 6ක් ඒ සඳහා වැය කරගන්න.
මොකද කාලය ඉතුරු කරගෙන තියෙන්නේ. ඉතිරි විනාඩි අපි තුන් හතර හෝ පහ. තාමත්ම වැදගත් මෙන්නේ මේ අවස්ථාව. එන්නේ විනාඩි හතර හෝ පහ ඉතුරු කරගන්න. ඉතුරු කරගෙන නැවතත් වගේ ප්‍රශ්න පත්‍රයේ පැත්තකින් තියාගෙන පිළිතුරු පත්‍රයේ පැත්තකින් තියාන හැම ප්‍රශ්නයකටම වාගේ හරි පිළිතුර වාගේ උත්තර පත්‍රයේ නිවැරදි තැන නිවැරදි විදිහට සලකනු කරාද කියලා බලාගෙන යන්න. ඒක වාර විනාඩි 5ක් ඇතුළත කරගන්න පුළුවන්. වයතර සංසන්දනය කිරීමක් කරන්නේ වාගේ ප්‍රශ්න පත්‍රයේ ලකුණු කරා හරියට වාගේ නිවැරදි පිළිතුර ඒ පිළිතුර හරි ආකාරයට ඔයාගේ පිළිතුරු පත්‍රයේ ලකුණු කරාද කියලා අපි අවසාන අවස්ථාවේදී පරීක්ෂා කරලා බලනවා. අපි කියනවා ඩබල් චෙකින් කියලා. එහෙම කරලා බලනවා. එහෙමත් කරලා බැලුවාන් පස්සේ ඒකත් හරිනම් නිකන් ගණන් කරලා බලන්න ප්‍රශ්න 50ට පිළිතුරු 50ක් එතන තියෙනවද කියලා. එච්චරයි. ඒක බැලුවා ඉතින් හරිය විභාග අංක ආපහු බලන්න හරි තැන හරි විදියට දාලා තියෙනවද? හරි විභාග අංකේද දාලා තියෙන්නේ කියලා. එහෙමනම් දැන් ඔයා ජීව විද්‍යා විෂයට පිළිතුරු සැපෙීමේ කාර්යතාවෙන් 150 සම්පූර්ණ කරලා ඉවරයි. ඊට පස්සේ නිදහසේ ඔයාගේ උත්තර පත්‍රයේ විභාග පරීක්ෂකවරයා එකතු කරන වෙලාවට බාර දීලා සැනසිල්ලේ එතනින් පිට වෙයි. ඉච්චර ඊළඟට දැන් ආයෙගෙන ඉතල වැඩක් නැහැ. දැන් ඉවරයි. අපි ඊළඟ දවසේ ඊළඟ ජීව විද්‍යා ප්‍රශ්න පත්‍රයේ දෙවෙනි කොටසට යුගගත රචනා සහ රචනා ප්‍රශ්නට ලෑස්ති වෙන්න. හිතාගමු මම ඒකටත් වීඩියෝ එකක් මේ වගේම කරනවා. කරලා ඕල්ලන්ට ඒ වගේ විහුවගත සහ රචනා ප්‍රශ්න වලට පිළිතුරු සැපීමේදී සැලකිලිමත් විය යුතු කරුණු ගැන මම වීඩියෝ එකක් පුළුවන් තරම් ඉක්මනට කරලා ඔයාලා විභාගයට යන්න කලින් ඉදිරිපත් කරනවා. ආයුබෝවන්. ඔබට ජය.